මේ අයවැය තුල ඉන්දිකිරීම් ක්ෂේත්‍රයට කිසිම සහනයක් නැහැ ඉන්දිකිරීම් පටන් ගන්න ආරම්භ කරන්නත් කිසිම මේ එකක් නැහැ 2024 අවසන් අධිකරේ තමයි ඉන්දිකිරීම් ආරම්භ කිරීමට කල්පනා කරන්නේ ඒ කියන්නේ 2024 2025 කල්පනා කර කර හිටියොත් මේ කර්මාන්තේ නැත්තරම නැති වෙනවා හැබැයි මේ අයවැය තුල මිලියන 2000ක් වෙන් කරලා තිනවා මේ ගෙවීම් කිරීම සඳහා හැබැයි මතක තියාගන්න මහ බණ්ඩාගාරය තුළ බිලියන 195ක් තියෙනවා මේ ඉදිකිරීම් කරුවන්ට ගෙවන්න. ඒකම මේ ආයතන ප්‍රාග්ධන වේදම් හැටියට බිලියන 200කට 2000කට අඩු මුදලක් මිලියන දාලා තිනවා. නමුත් අපිට ප්‍රශ්නයක් තියෙන්නේ මේ මුදල් ප්‍රමාණවත්ද? මේ මුදල් ප්‍රමාණවත්ද? හැබැයි මේ ප්‍රශ්න ඔක්කොටම බොහොම ඇත්ත වශයෙන්ම කියන්න ඕනේ මේ ප්‍රශ්න වලට බොහොම බරෑරුම් බරපතල තත්ත්වයේ ඇති වෙලා තින්නේ මේ සමහරක් දේශපාලඥ සහ රමාරක් රාජ්‍ය නිලධාරීන්ගේ ක්‍රියාකලාපය නිසා තමයි අපි මේ තත්ත්වයට පත් වෙලා තින්නේ. දැන් බලන්න අනවශ්‍ය වියදම් මේ බදු එකතු කිරීමෙන් ඇති කරපු අනවශ්‍ය වියදම් බලන්න තෙල් නැව් දැන් දවස් කීයක් තියෙනවද? ඒවට ගෙවන්න ඕනේ. මේ අනවශ්‍ය වියදම් ඔක්කොම ටික අපි මාධ්‍යෙන් නිතරම කියන්නේ මේගොල්ලන්ට ඇහුම්කන් දෙන්න ඕනේ. දේශපාලඥයන්ගේ අවසන් ආමතර වියදම් වැඩි වියදම් සියල්ල අයින් කරනවා. සන්තෝෂම් ගෙවලා පාර්ලිමේන්තුවේ නායකත්වයට තර කරගන්න මේ මන්ත්‍රීවරු එක් රැස් කරගන්න එපා. මේක කරන්නේ මහා විහිළුවක් නේ ඕගොල්ලෝ කරන්නේ. තමන්ට පාර්ලිමේන්තුව තුල තියාගන්න ඕන බහුතර බලය තියාගන්න නම් කවුරු හරි කෙනෙක් ඉන්නෝ නම් ඒ බහුතර බලයට අකමැති කෙනෙක් ඒ මනුස්සයාට මොන හරි වරප්‍රසාද දීලා ඒ මනුස්සයා මේක ඇතුළට තියාගන්න මොන ප්‍රශ්නයක්ද? මේක ඉන්න මහජන නියෝජිතයෝ දැනගන්න ඕනේ සුවාදීනව අද රට වටලා තියෙන තත්ත්වය පිළිබඳ කල්පනා කරලා බලලා එක්ක සහයෝග දෙනවද එක්ක නැද්ද? එහෙම එකක් කරන්න. එහෙම නැතුව මේ රට වට්ටන්න එපා. ඔබතුමාලා දැන් මේ රට වැට්ටුවා හොඳටම ඇති. ඔබතුමාලත් එක්ක රාජ්‍ය සමහරක් නිර්ධාරණය කරපු මේ තක්කඩි වැඩ නිසා තමයි අපි මේ දුක් විඳින්නේ. මේක හැමදාම කියන මේකට අහුම්කන් දිය යුතුයි. මම නම් ඇත්තටම හරි සන්තෝෂ වෙනවා මේ අවුරුදු 60ක් 60කින් මේ මිනිස්සු යවන එක. මම ජනාධිපතිතුමාට කියනවා 55න් අරින්න කියලා. 55න් අරින්න මේ මිනිස්සු දැන් මේක නැති කර ඇති. මේ තරුණයෝ දක්ෂ අය ඉන්නවා මේ එළියේ ඕන තරම් උපාධිධාරීන් ඉන්නවා විදේශ රටවල ඉගෙන ගත්ත මිනිස්සු ඉන්නවා මේ ව්‍යාපාර කළමනාකාරීත්වය පිළිබඳ හොඳ දක්ෂ තරුණ තරුණියන් ඒ අයට තැනක් දෙන්න කරුණා කරලා ඒකට තැනක් දෙන්න කියලා මම ඉල්ලීමක් කරනවා.